මම දිමුත් කරුණාරත්න, මම ඉගෙන ගත්තේ කොළඹ ශාන්ත ජෝසප් විද්‍යාලයේ. මම වමත් පිතිකරුවෙක්. මම ශාන්ත ජෝසප් විද්‍යාලයේ ක්‍රිකට් ආරම්භ කරේ 2002 වර්ෂයේ. 2002 වර්ෂයේ ඇන්ජලෝ මැතිව්ස්ගේ නායකත්වය යටතේ මම වයස අවුරුදු 15න් පහළ ක්‍රීඩා කරා. ඊට පසුව 17න් පහළත් 19න් පහළත් කොළඹ ශාන්ත ජෝසප් විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කරා. ශාන්ත ජෝසප් ක්‍රීඩා කරන කාලේ මම 2007 වර්ෂයේ මම උපනායකත්වය දැරුවා ශාන්ත ජෝසප් විද්‍යාලය වෙනුවෙන්. ඒ වගේම පාසලේ වර්ණලාභී. මම සුබ පතන කොළඹ ශාන්ත ජෝසප් විද්‍යාලය සහ ශාන්ත පීතර විද්‍යාලය අතර පැවැත්වෙන ශාන්ත වරංගයේ සටනට කොළඹ ශාන්ත ජෝසප් විද්‍යාලය ජයග්‍රහණය කිරීමට.